හොඳයි ඔයගොල්ලෝ දන්නවා මගේ YouTube channel කරා මේ වෙනකොට මිනුම් කියන පාඩම ඒ වගේම යාන්ත්‍ර විද්‍යා පාඩම සාකච්ඡා කරලා තිනේ. ඒ කියන්නේ 1980 ගණන් වල සිට මේ දක්වා පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර වල පිළිතුරු සපයන්නේ කොහොමද කියලා තමයි මම ඒ ආශ්‍රයෙන් සාකච්ඡා කළේ. ඒතර මේ වීඩියෝ නරඹන මුල්ම කෙනෙක් නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ YouTube channel කරා මිනුම් කියන පාඩම සහ යාන්ත්‍ර විද්‍යා කියන පාඩමට අදාළ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර වල පිළිතුරු සපයපු ආකාරය ලබා ගන්න. ඒ වගේම තව දෙයක් කියනවා අද ඉඳන් ඔයගොල්ලෝ සමග සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන දෝලන හා තරංග කියන පාඩම. ඒතර මේ දෝලන හා තරංග කියන පාඩමත් මම කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ විදිහටම. ඒ විදිහටම කියලා කිව්වේ ඔයගොල්ලන්ට මුලින්ම යම්කිසි තියරි ප්‍රමාණයක් සම්පූර්ණම තියරි නෙවෙයි හොඳින් මතක තියාගන්න යම්කිසි තියරි ප්‍රමාණයක් පැහැදිලි කරලා දෙනවා. ඒ පැහැදිලි කරලා දීපු තියරි කොටස් භාවිතා කරමින් අපි කොහොමද MCQ වලට පිළිතුරු සපයන්නේ කියලා තමයි පැහැදිලි කරන්න යන්නේ. දැන් මගේ යාන්ත්‍ර විද්‍යාව සහ මිනුම් කියන කොටස් ඉගෙනගෙන තියෙන කෙනෙක් නම් ඒගොල්ලන්ට අවබෝධයක් ඇති කොහොමද මේ වැඩපිළිවෙල යන්නේ කියලා. ඒතර මේ වැඩපිළිවෙල ඉතා ඵලදායී කියලා මට හිතෙනවා. මොකද අපි තියරි ඉගෙන ගත්තට අපි ඒව භාවිතා කරන්නේ කොහොමද කියලා හරියාකාරව දන්නේ නැත්නම් තියරි කොච්චර ඉගෙන ගත්තත් වැඩක් නැහැ නේ. ඒක නිසා මේක ඔයගොල්ලන්ට ඉතා වැදගත් ක්‍රමවේදයක්. ඔයගොල්ලොත් උත්සාහ කරලා බලන්න මේ මම කියා දෙන ක්‍රමවේදය කරගෙන යන්න. හරිද? ඒතර මේ ක්‍රමවේදය කරනකොට මම මුලින්ම කරන්නේ ඔයගොල්ලන්ට යම්කිසි තියරි ප්‍රමාණයක් පැහැදිලි කරනවා. ඊට පස්සේ තියරි ටික භාවිතා කරලා පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර වලට පිළිතුරු සපයනවා. ඒතර උත්තරේ පමණක් නෙවෙයි. කියන්නේ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර වල උත්තරේ පමණක් නෙවෙයි මම දෙන්නේ කොහොමද අපි එන්නේ MCQ එකට පිළිතුරු සපයන්නේ අපි ඉගෙන ගත තියරි කොටස් භාවිතා කරලා. ඒතර මේ තියරි කොහොමද දාගන්නේ කියන කාරණා තමයි පැහැදිලි කරන්නේ. තව දෙයක් කියන්න ඕන ගොඩක් වෙලාවට විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන කෙටි ක්‍රම නේ මම කියා දෙන්න ඔයගොල්ලන්ට. කෙටි ක්‍රම කියන්නේ මේ MCQ එකට උත්තර ගන්න කෙටි ක්‍රම තියෙනවා. සමහර ඒවත් කරලා ටක් ගාලා උත්තරේ ගන්න පුළුවන් ක්‍රම තියෙනනේ. ඒව නෙමෙයි කියා දෙන්නේ අපි ඉගෙනගත්ත තියරි කොහොමද භාවිතා කරන්න කියලා. දැන් තියරි ටික ඉගෙනගත්ත එක භාවිතා කරන ආකාරය අපිට ඉගෙන ගන්න පුළුවන් මේ MCQ මාර්ගය. ඒක තමයි පැහැදිලි කරන්න යන්නේ. ඒතර ඔයගොල්ලෝ මම මේ පැහැදිලි කිරීම කරනකොට ඔයගොල්ලොන්ටම පුළුවන් ටිකක් MCQ ටිකක් කරනකොට ඒ භාවිතා කරන ආකාරය අනුව කෙටි ක්‍රම හොයාගන්න. මම සමහර MCQ වලට කියනවා මෙන්න මේ කෙටි ක්‍රම භාවිතා කරන්න පුළුවන් කියලා. නමුත් සෑම එකකටම කෙටි ක්‍රම කියා දෙන්නේ නැහැ. කෙටි ක්‍රම කියන්නේ ඵලදායි තමා. නමුත් අපි ඉගෙනගත්ත තියරි කොටස් භාවිතා කරන ආකාරය ඉගෙන ගන්න එක තමයි මම මේකේ මූලික අරමුණ වෙන්නේ. ඉතින් ඔයගොල්ලොන්ට කරන්න තියෙන්නේ මම මුලින්ම MCQ ටික දෙනවා. දුන්නාන් පස්සේ MCQ ටික ඔයගොල්ලෝ පුළුවන් විදිහට ලියන්න. ඊට පස්සේ මගේ වීඩියෝ එක නරඹලා ඉවරලා ඔයගොල්ලන්ට පුළුවන් අපි ඉගෙනගත්ත තියරි කොටස් භාවිතා කරමින් MCQ ට පිළිතුරු සපයන්නේ කොහොමද කියලා හඳුනා ගන්න. ඒතර අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ කරන්න ඕන මේ කියා දෙන සෑම කොටසක්ම නෝට් එකක් දා ගන්න ඕන. ඒතර 1980 ගණන් වල තියෙන MCQ සාමාන්‍යයෙන් සරල MCQ. 2000 ගණන් වලට එන්න ටිකක් සංකීර්ණ. කියන්නේ නිර්මාණශීලී MCQ තමයි අපිට දීලා තියෙන්නේ. ඒතර මුල් ටිකේ මුල් කියන්නේ 80 ගණන් වල MCQ වලින් අපිට තීරි කොටස් ටික අවබෝධ කරගන්න පුළුවන්. කොහොමද මේකට මෙන්න මේ තීරි භාවිතා කරන්නේ කියලා අතුර. 2000 ගණන් වලට යනකොට ටිකක් නිර්මාණශීලී ගැටලු දෙනවා. ඒතර නිර්මාණශීලී ගැටලු දෙනකොට අපි තේරුම් ගන්න ඕනේ කොහොමද මේ නිර්මාණශීලී ගැටලුවට අපි ඉගෙනගත්ත සරල තීරි කොටස් භාවිතා කරන්න කියලා. අන්න ඒ කාරණාව තමයි ඔයගොල්ලෝ මේ YouTube channel එකේ වීඩියෝ හරහා පැහැදිලි කරන්න යන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඉදිරියදී මම කියන්නේ දෝලන තරංග කියන කොටසත් කොටස් වලට වෙන් කරමින් තමයි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ අර්ථයෙන් මම බලාපොරොත්තු වෙන සරල අනුවර්ති චලිතය, තරංගවල ගුණ, ඩොප්ලර් ආචරණය, තීරයක් තරංග, ධ්වනි ප්‍රවේගය, අන්වායම තරංග, ධ්වනි තීව්‍රතාවය, විද්‍යුත් චුම්බක තරංග, වර්තනය, ප්‍රිස්මයක් තුලින් වර්තනය, කාචයක් තුලින් වර්තනය, මිනිස් ඇස සහ ප්‍රකාශ උපකරණ කියන මෙන්න මේ අනුමාතෘකාවට අදාළ තමයි MCQ ට සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි ඉදිරිදී වැඩ පිළිවෙලත් එක්ක සම්බන්ධ වෙමු. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මගේ YouTube channel එක දැනටම subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ මාලා හොඳයි කියලා හිතන වැදගත් කියලා හිතන ඔයගොල්ලෝ යාළුවන්ට share කරන group වල, කියන්නේ FB group වල, WhatsApp, Telegram ඔය සෑම group එකකම share කරලා ඒගොල්ලෝ දැනුවත් කරන්න මෙන්න මේ වගේ වීඩියෝ මාලාවක් තියෙනවා. මේක ප්‍රයෝජනවත් කියලා. ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ ඔයගොල්ලෝ කොච්චර තියරි කොටස් ඉගෙන ගත්තත් වැඩක් නැහැ. අපි ඉගෙනගත්ත තියරි කොටස් හරියාකාරව විභාග ගැටලුවට යොදා ගන්න ආකාරය දන්නේ නැත්තම්. ඒක නිසා ඔයගොල්ලෝ බලන්න පොත් පුරවන්න නෙවෙයි. ඒ පුරවපු පොත්වල තියෙන තියරි කොටස් භාවිතා කරමින් MCQ වලට පිළිතුරු සපයන්න. අපි ඊළඟ දවසේ සිට අපේ අලුත්ම පාඩමන දෝලන හා තරංග කියන පාඩම සමග සම්බන්ධ වෙමු. එහෙනම් ඔබට සුබ දවසක්.